අපි ගොඩකුණු ඇසුරු කළා දුවන මුවදක හෙළුවෙන නෙළුව පලා. ඒ හවසෙදි යන්නේ උඩු ගුවන බලා. පොඩි පොඩි උණු දැන් මේකේ චරිත වෙලා. අන්ධකාර මනෝකය පාවෙන හුළඟේ පාඩුවේ ඉන්නේ බලගෙන මම වෙන දේ. ගැනි ගියා කුමාරයා දාලා මන මේ විසකුරු චරිත එක්ක මාත් ගැටුනේ. පුද්ගලයා විසකුරු යථාත්විකයි ඒත් ප්‍රතිබිම්බය උඩුකුරු යථාත්විකයි. මල් සින්දු වලට රැප් ගාලා මා අන්දමිකයි. රැප් ගංගාව අතෑරියයි වාංගියයි නිවාන් ගියයි අපි ඇවිලිනු ගිනි. නිවාන් ගියපු උන් සුර ලෝකෙ ඇති. නිකාන් ගියපු උන්ට කුඩු සික් ඇති. රිමාන්ඩ් කරලා මේ පොලිසියට හැපි. රජරට ඕකේ සැප පරලෝක යම රජ්ජුරු අවතුට ගස්සනවා බෝගේ. හිත හොඳ මස් සිනාට ඇයිද පරශෝකේ. අයියට පඩි කිව්ව නංගිලා නෝපේ. අයියලා යුරෝපේ හැසිරීම ප්‍රංශේ. උන්ගේ නඩු ගැන කිව්වොත් ඒවා රතවාන අංශේ. අහු වුණ දාට අස්සේ ඒ ටොප් රජවංශේ. හැබැයි ඇප තියන්න එකෙක් නෑ ඒක තමයි ප්‍රශ්නේ. ඒක තමයි ප්‍රශ්නේ..